හොඳයි අපි 2010 එළවලු විභාගයේ MCQ ධාරා විද්‍යුතෙන් ආපු ප්‍රශ්න ටික සාකච්ඡා කරමු. ඒකේ ප්‍රශ්නාංක 5, 12, 13, 14, 41. ඒ තමයි ප්‍රශ්නාංක ටික. ඒකේ පස්වෙනි ප්‍රශ්නේ තියෙන්නේ වෝල්ට්මීටරයක් සහ ඇමීටරයක් කියලා දෙන්න. අපි මුලින් බැලුවොත් වෝල්ට්මීටරයක් හදද්දී අපි කරන්නේ ගැල්වනෝමීටරයක් අරගෙන ඒ ගැල්වනෝමීටරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධයට වඩා විශාල ප්‍රතිරෝධ ශ්‍රේණිගතව සම්බන්ධ කිරීමක් කරනවා. ඒතර තමයි අපිට වෝල්ට්මීටරයක් හදාගන්න පුළුවන් වෙන්නේ. ඒතකොට මේගොල්ලෝ ශ්‍රේණිගතව සම්බන්ධයක් නිසා මෙතන අභ්‍යන්තර ප්‍රතිරෝධය විශාලයි. කියන්නේ වෝල්ට්මීටරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය ගොඩක් විශාල වෙනවා. ඒක පරිපූර්ණ වෝල්ට්මීටරයක් වෙනවා නම් අභ්‍යන්තර ප්‍රතිරෝධය අනන්තයක් වෙනවා. ඒ වගේම වෝල්ට්මීටරයක් විභවාන්තරයක් මනින්න ඕන කොටසට සමාන්තරගතව තමයි සම්බන්ධ කරන්නේ. ඊළඟට ඇමීටරයක් හදද්දී ගැල්වනෝමීටරය අරගෙන ගැල්වනෝමීටරයට සමාන්තරගතව ප්‍රතිරෝධයක් හයි කරනවා. මේ හයි කරන ප්‍රතිරෝධය අනිවාර්යයෙන්ම ගැල්වනෝමීටරයේ අභ්‍යන්තර ප්‍රතිරෝධයට වඩා කුඩා ප්‍රතිරෝධයක් වෙනවා. ඒතකොට මේකේ සමාන්තරගත සම්බන්ධයක් තියෙන නිසා එතන සමග ප්‍රතිරෝධය ගොඩක් කුඩායි. ඒ කියන්නේ ඇමීටරයක අභ්‍යන්තර ප්‍රතිරෝධය කුඩාගයක් වෙනවා. පරිපූර්ණ ඇමීටරය යන අභ්‍යන්තර ප්‍රතිරෝධය ශුන්‍ය වෙනවා. ඒ වගේම ධාරාව මනින්න නම් ඇමීටරය හයි කරන්න ඕන. ඒ ධාරාව මනින පාරේ නැත්නම් අත්තේ ශ්‍රේණිගතව. හරි අත්තේ ශ්‍රේණිගතව තමයි සම්බන්ධ වෙන්න ඕන. දැන් මේක කියන්නේ වෝල්ට්මීටර ඇමීටරය පිළිබඳ කර ඇති පහත ප්‍රකාශ සලකා බලන්න. පළවෙනි එක තියෙනවා වෝල්ට්මීටරයකට විශාල අභ්‍යන්තර ප්‍රතිරෝධයක් ඇති අතර ඇමීටරයකට කුඩා අභ්‍යන්තර ප්‍රතිරෝධයක් ඇත. ඒ කාරණය හරි. පරිපථ කොටසක් කරා වෝල්ටීයතාව මැනීම සඳහා වෝල්ට්මීටරයක් එම කොටසට ශ්‍රේණිගතව සම්බන්ධ කරනු ලැබේ. ශ්‍රේණිගත නෙමෙයි සමාන්තරගත වෙන්න ඕන. ඇමීටරයකින් මනින්නේ එය හරහා ඒකක කාලයකදී ගලා යන ආරෝපණ ප්‍රමාණයයි. විදුලි ධාරාව කියන්නේ ඒකක කාලයකදී ගලා ගිය ආරෝපණ ප්‍රමාණය කියන එක. ඒකට ඒක හරිනේ. හොඳයි. ඊට පස්සේ ප්‍රශ්නාංක 12. 12 වෙනි ප්‍රශ්නය පොඩි පරිපථයක් දීලා තිනවා. මම මේ පරිපථය මෙතන ඇන්දොත් මෙන්න මේ වගේ ප්‍රතිරෝධයක් ඇමීටරයක් ඊට පස්සේ ආයිමත් ප්‍රතිරෝධයක් මෙතනින් ප්‍රතිරෝධයක් කෝෂයක් අපිට මේකේ තියෙන රූපය වෙනස් කරලා අඳින්න පුළුවන්. නමුත් මම මේ තියෙන විදිහටම අඳිනවා. මොකද සමහර ළමයි ওই රූප වෙනස් කරලා අඳින්න දන්නේ නැහැ. ඒ නිසා මේ හැම වෝල්ට්මීටරයක්ම මේ කෝෂයකම විදුලිකාමක බලය විදිහට පෙන්වන්නේ. ඒතර මම මේගොල්ලොන්ගේ මේ විදුලිකාමක බල දිශා ටික පෙන්න ගත්තොත් ඔන්න ඔය විදිහට. දැන් මේ ඇමීටර හරහා ධාරාව යන්නනේ ඕනේ. ඒක නිස හොයන්න හදන්නේ. මම මේ කෑල්ලට දානවා මෙන්න මේ අතර කර්චොෆ් නියමය. සිග්මා E සමානයි සිග්මා IR. මම මුලින්ම E ටික ලියන්න විදුලිකාමක බල ටික. මම මෙතෙන් ඉඳන් මෙහෙට යනවා නම් මේක ධන. මෙහෙම ගිහිල්ලා මේ ටික එනකොට මෙතන හම්බෙන කෙනා අනිත් පැත්තට නිසා ඍණ. එතකොට මේ ටික කීයද? බිඳුවයි. එතකොට මේ පැත්ත බිඳුව නම් අනිත් පැත්ත බිඳුවට සමානයිනේ. ඒ කියන්නේ IR ගුණිතය බිඳුවයි. එහෙනම් I වලගේ බිඳුවක් වෙනවනේ. එහෙම නැත්නම් අපි හිතමු මෙන්න මෙහෙම ලොකු පාර දිගේ හෙව්වා කියලා කවුරු හරි. එහෙම ගියත් මොකද වෙන්නේ? එතකොට වෙන්නේ මෙතන කෙනා අපි යන පැත්තට එහෙනම් ධන වී ඊට පස්සේ මෙහෙම ගිහිල්ලා මෙතනින් යනකොට මෙයා ඉන්නේ අනිත් පැත්ත නිසා ඍණ වී. I බැලුවොත් v ඍණ v කියන්නේ බිඳුවයි IR ගුණිතය බිඳුවට සමාන වෙනවා. එහෙනම් I බිඳුව වෙනවා. ඒකේ I බිඳුවයි කියලා අපිට ලැබෙන්නේ. ඊළඟට තියෙනවා ප්‍රශ්නාංක 13. 13 වෙනි ප්‍රශ්නේ කියන්නේ ප්ලැටිනම් කම්බියකින් සාදන ලද දංගරය. සෙල්සියස් අංශක 0.2 ඕම් 50ක ප්‍රතිරෝධයක් තියෙනවලු. ඊයම් ද්‍රව වෙන ඊයම් වල තිබුවාම 115ක ප්‍රතිරෝධයක් පෙන්වනවලු. උෂ්ණත්ව සංගුණකය 4.10 ඍණ 3ක් නම් ඊයම් වල ද්‍රවාංකය. හරි. දැන් අපි ගාව තියෙනවා සමීකරණයක් r θ සමානයි r0 වාරයක් 1 ධන ඇල්ෆා θ. ඒතර මේ අදාළ උෂ්ණත්වයේ ප්‍රතිරෝධය, බිඳුවේ ප්‍රතිරෝධය, ප්‍රතිරෝධ උෂ්ණත්ව සංගුණකයේ අදාළ උෂ්ණත්වයනේ. දැන් එතකොට අපිට 115යි කියලා දීලා තියෙනවා මේකයගේ.
115යි මේක දීලා තියෙනවා 50යි. එක ධන ඇල්ෆා දීලා තියෙන්නේ 4 වැඩි කිරීම 10 ඍණ 3 තීටා. මේක 50 ගත්තාම මෙහෙට 65යි. මෙතන 2යි 10යි ඍණ 1යි තීටා වෙනවානේ සුළු කරන්න. එතකොට 650 බෙදීම 2 කියන්නේ 325යි සෙල්සියස්. එහෙනම් සෙල්සියස් අංශක 325. ඊළඟට අපිට තියෙනවා 14 වෙනි ප්‍රශ්නය. 14 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ පරිපථයක්. ඒකේ කියනවා රූපේ පෙන්වා ඇති පරිපථය සාදා ඇත්තේ පරිපූර්ණ සංරචක භාවිතයෙනි. එතකොට වෝල්ට්මීටරයක් නම් අභ්‍යන්තර ප්‍රතිරෝධය අනන්තයක්. ඊට පස්සේ ඇමීටරයක් නම් අභ්‍යන්තර ප්‍රතිරෝධය ශුන්‍යයි. ඒ ඇමීටරයක් වන අතර Vx වෝල්ට්මීටරයක ශිෂ්‍යයෙකු වැරදීමකින් ඒ ඇමීටරය Vy නම් පරිපූර්ණ වෝල්ට්මීටරයක් මගින් ප්‍රතිස්ථාපනය කළහොත් Vx සහ Vy කියවීම් පිළිවෙලින් වන්නේ. හරි මං ඒ දීපු පරිපථය අඳින්නම් හැබැයි ඒ වෙනස්කම කළා. ඒ කියන්නේ මෙතන ඇමීටරයක් කියන එක වෝල්ට්මීටරයකින් ප්‍රතිස්ථාපනය වෙනවා කියන එක. ඒ නිසා මම මේ විදිහට අඳගන්නවා. එතකොට මෙතන ප්‍රතිරෝධ දෙකක් දීලා තිනවා 2 වෝල්ට්. මෙතන Vx පරිපූර්ණ එකක් මෙතන පරිපූර්ණ කෙනෙක්. එහෙනම් මේ පරිපූර්ණ මෙයාගේ ප්‍රතිරෝධය අනන්තයි මෙයා පරිපූර්ණයි කියන්නේ යාගේ අනන්තය. එතකොට මෙයා හරහා ධාරාව යන්නත් බෑ මෙහි ධාරාව යන්නත් බෑ. ඒ කියන්නේ මේ කිසියම් පාරක ධාරාව යන්න බෑනේ. මෙයා හරහා යන්නේ නැතුව යන්නත් බෑ. මෙයා හරහා කියන්නේ කොහෙවත් යන්න බෑ. එතකොට මෙයා හරහා ධාරාව යන්නේ නැහැ කියන්නේ එයා හරහා විභවාන්තරය බිඳුවයි මෙයා හරහා බිඳුවයි. එතකොට මේ දෙන්න හරහා විභවාන්තරය නැත්නම් මට මෙන්න මේ විදිහට අඳින්න පුළුවන්. කෝෂයේ තියෙනවා මෙතන වෝල්ට්මීටරයේ Vx එක තියෙනවා. අනිත් පැත්ත මෙතන Vy එක තියෙනවා. එතකොට මේ කෝෂයක් කරා ධාරාව යන්නේ නැහැ කියන්නේ යාගේ අග්‍ර දෙක අතර විභවාන්තරයේ විදුලියාමක බලය කියන්නේ මෙතනයි මෙතන අතර වෙනස 2යි. මෙතන කම්බියක් මෙතනත් කම්බියක්. එහෙනම් මේ වෙනසත් 2යි. මේ වෙනසත් 2යි. එහෙනම් මෙයාගේ පාඨාංකය 2යි වෝල්ට්. මෙයාගේ පාඨාංකය 2යි වෝල්ට්. ඒ කියන්නේ පරිපූර්ණ වෝල්ට් මීටරයකින් කෝෂයක විදුලියාමක බලය මනින්න පුළුවන්. මේකෙත් එහෙම වෙලා තියෙන්නේ. ඊළඟට අපිට තියෙනවා 41 වෙනි ප්‍රශ්නය. 41 වෙනි ප්‍රශ්නය ගත්තයින් පස්සේ ඒකේ දීලා තියෙන්නේ ප්‍රතිරෝධ පද්ධතියක්. හරි. ප්‍රතිරෝධ පද්ධතියක් ගත්තයින් පස්සේ ඒකේ අපේ සමකය සොයන්න පාවිච්චි කරන දෙයක් තියෙනවානේ. සමකය සොයන්න පාවිච්චි කරනවා ශ්‍රේණිගත නම් එකතු කරනවා ප්‍රතිරෝධ ටික R1 ධන R2 ඒ විදිහට එකතු කරනවා. සමාන්තරගත නම් 1ට R සමාන 1ට R1 ධන 1ට R2 පරස්පර අරගෙන තමයි ඔක සුළු කරලා R වලගේ සොයන්න ඕනේ. ඔයාලට කෙටි ක්‍රම තියෙනවා. ඉතින් ළමයි ඒ ලෙවල් විභාගය යන්න ලං වෙලා ඉන්න ළමයි නම් ඉතින් අනිවාර්යෙන් ඒවා දන්නවා ඇති. මම මේකේ ප්‍රතිරෝධ දෙකක් දීලා තියෙනවනේ. RR දෙන්න සමාන්තරගත කළා. ඒතර RR දෙන්නෙක් සමාන්තරගතයි කියන්නේ එතන අනිවාර්යෙන් R බෙදීම 2යි. මම ඒ විදිහට මේකේ රූපය ඉඳගන්නම්. මෙතන AB තියෙනවා. මම මෙතන CD කියලා දාගන්න. මේ තියෙන විදිහට නම් මෙන්න මෙතන R ප්‍රතිරෝධයක් එනවා. මෙතන R දෙන්නෙක් හිටිය නිසා R බෙදීම 2යි. මෙතනත් R බෙදීම 2යි R බෙදීම 2යි R බෙදීම 2යි R බෙදීම 2යි R. දැන් මේ CD අතර ගත්තාම මේ තුන් දෙනා ශ්‍රේණිගත එකතු වෙනවා. ඒ තුන් දෙනා ශ්‍රේණිගත වෙලා මෙයාට සමාන්තරගත වෙලා. ශ්‍රේණිගත කියන්නේ එකතුවනේ. එතකොට මේ ටික එකතු කරාම R දෙන්නෙක් එතකොට 2යි R එකක් එනවා. එහෙනම් මට අලුතෙන් රූපයක් ඇන්දොත් R බෙදීම 2 මේ පැත්ත එනවා 2යි R එකක් නේ. දැන් එතකොට මෙන්න මේ ටික සමාන්තරගතයිනේ. එහෙනම් සමාන්තරගත නම් අපිට අර 1ට R සමාන 1ට R1 ධන 1ට R2 වලට යන්න පුළුවන්. එහෙම ගියොත් සුළු කරලා බලන්න. එතන අපිට එනවා 2යි R බෙදීම 5ක් කියලා. එතන අගේ 2යි R බෙදීම 5යි. හරි. එහෙනම් අපි මේ ටික එතනට අරගෙන ඇන්දොත් 2යි R බෙදීම 5යි. මෙතන R බෙදීම 2යි R බෙදීම 2යි. දැන් බැලුවොත් මොකද වෙලා තියෙන්නේ? මෙන්න මේ තුන් දෙනා ශ්‍රේණිගතයි. ඒතකොට ඒ ටික එකතු වුණාම ශ්‍රේණිගත නම් එකතු කරනවානේ. එතකොට එන්නේ 7යි R බෙදීම 2ක් නේ.
7r බෙදීම 7r බෙදීම 5. ඒතර 7r බෙදීම 5 නම් මෙතනත් r තියෙනවා. මේක සමාන්තරගතයි. සමාන්තරගත නිසා අපිට ඕක සමකේශ යන්න පුළුවන් පරස්පර සමීකරණය ලියලා එහෙම සුළු කරලා බැලුවොත් සමකේ එන්නේ කොහොමද? 7r බෙදීම 12ක් විදියට ලැබෙනවා. හරි, සමීකරණය ලියලා ආදේශ කරලා බලන්න සුළු කරලා. 7r බෙදීම 12ක් කියලා තමයි එතන අපිට අගය ලැබෙන්නේ. හරි. හොඳයි. ඊට පස්සේ 41 වෙනි එක හරි. ඊට පස්සේ තියෙනවා 43 වෙනි ප්‍රශ්නේ. 43 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ වින්ස්ටන් සේතු පරිපථයක්. මේ වින්ස්ටන් සේතු පරිපථයේ තියෙන්නේ මෙන්න මේ විදියට. මෙතන බැටරියක් හයි කරලා තියෙනවා. අන්න ඒ බැටරියට පෙනෙන විදිහට අපේ AB වල AC වල BD වල ප්‍රතිරෝධ අහලා තියෙන්නේ. A B C D R R R R R නේ. ඒතර මේකේ මේ අනුපාතයට සමානයි අනුරූප අනුපාත සමානයි කියන වින්ස්ටන්. එහෙනම් මෙතන සන්තුලනය වෙච්ච වින්ස්ටන් එකක් නිසා මෙතන ධාරාව ගලන්න බෑ. B වලයි D වලයි විභව සමානයි. ධාරාව යන්නේ නැත්නම් එතන අපිට හිතන්න පුළුවන් ප්‍රතිරෝධය අනන්තයයි කියලා නේ. ධාරාව යවන්නේ නැහැ කියන ප්‍රතිරෝධය අනන්තයි කියලා හිතන්න පුළුවන්. අනන්තය කියන එක නෙමෙයි, අනන්තයක් වෙන්න පුළුවන් කියන එක. මෙතනින් මෙයාට වෙන්නේ BD අතර අනන්තයයි කියලා. ඒ දෙක අයින් කරාම මේ ප්‍රතිරෝධය අයින් කරාම මෙතන 2R කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ මේ දෙන්න ශ්‍රේණිගත නිසා එතන 2R එකක් එනවා. එතකොට AC අතර 2R සමාන්තරගතයි. එහෙනම් සමග ප්‍රතිරෝධය අපිට ලැබෙනවා මෙතන R කියලා. එහෙනම් AC අතර R BD අතර අනන්තය විදිහට තමයි අපිට ගන්න වෙන්නේ.